Hello guys, ඉතින් welcome back to my YouTube channel. අද ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ මං ගේන පළවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර වීඩියෝ එක දිගටම බලන්න කියලා මං ආරාධනා කරනවා. මචං ඔයාලා බලනවා ඇති thumbnail එකේ තිබ්බ වගේ කොහොමද ෆ්‍රී ඩයමන්ඩ් ගන්න කියලා. ඇත්තම කිව්වොත් මචං ඔයාලට කරන්න තියෙන්නේ ඒකට චූටිම චූටි දෙයක්. මචං මම ලයිව් වෙන්න පටන් ගන්නවා. ඉතින් ලයිව් වෙනකොට මචං මං හිතන් ඉන්නේ මචං 1 vs 4 custom තියන්න. ඉතින් මචං 1 vs 4 එකක් ගහලා වින් කරොත් එහෙම උඹලව නිකන් යවන්න බෑනේ මචං. ඉතින් මං තීරණය කරා ඔයාලා වින් කරොත් මචං වීක් ලයික් එකක් දෙන්න. මෙහෙමයි වීක් ලයික් එකක් කියන්නේ පොඩි ජෙම් ප්‍රමාණයක් තමයි. හැබැයි ටොප් අප් කරන්න නැති ටැලන්ට් එක තියෙන කොල්ලොන්ට අම්මා ඉතින් උන්ට පට්ට චාන්ස් එක නේ මචං. එකකුත් නෙවෙයිනේ මචං ගොඩක් දෙනවනේ. දැන් සාමාන්‍යයෙන් මම ලයිව් එකේ 10ක් වින් කරා කිව්වොත් මචං අනිවාර්යෙන් ඒ 10 දෙනාට වීක් ලයිට් දෙනවා මචං. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ චූටි චූටි දෙයයි මගේ මචං ලයිව් වලට සෙට් වෙන්න තියෙන්නේ. ඉතින් මොකද බලන් ඉන්නේ මචං? ඔතන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න ඕන. ලයිව් එකක් දාපු ගමන් ඔයාලට නොටිෆිකේෂන් එන්නේ. එහෙනම් ඉතින් කට්ටියම ලයිව් එකෙන් සෙට් වෙමු මචං. එහෙනම් හැමෝටම ජය වේවා. බයි බයි.